ස්පේන් වලටයි තුර්කි වලටයි එක එක රටවලට හදද්දි ඩීටේල් සම්පූර්ණ වෙනස් වෙනවා. ඒ නිසා ඒ වගේම අර ඔයාලා උඩින් සිලෙක්ට් කරගන්න එක මතත් මේ දේවල් සම්පූර්ණ වෙනස් වෙන්න ඉඩ තියෙනවා. අනිවාර්යෙන් තවත් AliExpress selling වීඩියෝ එකක් ඉස්සරහට ගේන්න හිතන් ඉන්නවා. සමහර විට අප්‍රූව් වෙයි. මම සමහරලාට කියන්නත් බෑ. ඔය නිකන් ඉන්න ගමන් හිතුනොත් එහෙම අනිවාර්ය account එකක් හදනවා. AliExpress selling account හදන්න බැරිද කියන එක ගොඩක් අය අහන ප්‍රශ්නයක්. ඒ වගේම ගොඩක් අය කතා කරලා කියනවා account හදලා දෙන්න, ඒ වගේම account එක හදන්න උදව් කරන්න. ඔය වගේ දේවල් ගොඩක් කියනවා. ඇත්තම කිව්වොත් දැන් මම account හදන්නේ නැහැ. එතකොට හදන්න තියෙන හේතු කීපයක් තියෙනවා. ඒ වගේම දැන් account හදන එක අනික සරල නෑ. ඉස්සර වගේ document එක edit කරා, අරින් දැම්ම මේන් දැම්ම ඒ දේවල් කරලා දැන් බේරෙන්න බෑ. දැන් ගොඩක් අයට ඒක පැහැදිලි කරන්න හැදුවට පැහැදිලි වෙන්නේත් නෑ. ඒ නිසා මම මේ වීඩියෝ එක අප්ඩේට් කරන්න හිතුවා. දැන් account හදන්න බැරි හේතුව මොකක්ද කියලා. සමහර අය මේ account හදනවා ඇති. හදන්න ඉතින් PSD අනම්මනම් ඒ දේවල් තියෙන්න ඕනේ. එතකොට ඒ වගේ account හදන්න පුළුවන් ඒ විදිහේ document තියෙනවා. මල්ලඟ මේ දැන් මේ ડોකියුමන්ට් නැහැ. මොකද මගේ PC එක පොඩි වෛරස් එකක් නිසා සම්පූර්ණ ෆෝමැට් කරන්න සිද්ධ වුණා. ඊට පස්සේ කිසිම දෙයක් මට රිකවර් කරගන්න බැරි වුණා. රිකවර් කරගත්තේ බොහොම සුළු ප්‍රමාණයක්. ඒ කියන්නේ හැමදේම රිකවර් කරගන්න බැරි වුණා. එතකොට මගේ PSD PDF ගොඩක් දේවල් මට නැති වුණා. ඒ වගේම මගේ පරණ රෙකෝඩ් කරපු වීඩියෝස් පවා නැති වුණා. ඒ වගේ ගොඩක් දේවල් මට ඒ දේවල් නැති වුණා. ඒ නිසා මම ආයේ ඒ දේවල් ගන්න try කරෙත් නැහැ. මොකද account එකක් හදන එක දැන් සරල නැති නිසා ගොඩක් මහන්සි වෙන්න ඕනේ. ඒ වගේම mobile numbers හොයාගන්න ඕනේ. ඒ වගේ දේවල්. මම නිකන් ඔයාලට step ටික පෙන්නන්නම් දැන් හදන්න තියෙන විදිහ. ඒ කියන්නේ ඉස්සර තිබ්බ විදිහයි ඔයාලට මගේ පරණ වීඩියෝස් බලන්න පුළුවන්. උඩින් link එක වැටේ. එතකොට ඒ දවස්වල ස්පේන් account එකක් හදපු විදිහයි දැන් account එකක් හදන විදිහයි සම්පූර්ණ වෙනස්. ඔන්න ඔයාලට බලා ගන්න පුළුවන්. දැන් මම email එකක් මෙතනට add කරා. මෙතනින් continue දුන්නා. ස්පේන් account එකක් තමයි දීලා තියෙන්නේ. ඊට පස්සේ අපේ ඊමේල් එකට ගිහිල්ලා අපි චෙක් කරලා බලමු ඊමේල් එකට ආපු කෝඩ් එක. මම දැන් ඊමේල් එකට යන්නම්. ඊමේල් එකට ගිහිල්ලා මෙන්න මේ විදිහට ඊමේල් එක චෙක් කරගන්නම්. හරි. ඊමේල් එකට කෝඩ් එක ආවා. ඒ කෝඩ් එක අපි මෙන්න මේ විදිහට copy paste එකක් දුන්නා. submit දුන්නා. හරිද? දැන් account එක එතන error එකක් ආවා. මොකක්ද error එක? මොකක් හරි case එකක්. හරි. ඔන්න ඔය වගේ ප්‍රශ්න තියෙනවා. දැන් අර ඉස්සර වගේ නෙවෙයි මේ පොඩ්ඩක් නෙවෙයි හොඳටම කේස් වගේ සමහරලාට ඒ වගේම සමහරලාට ඔයාලට මෙතනින් එහාට යන්න දෙන්න නැති වෙන්න පුළුවන්. ඒ කියන්නේ දැන් ඔය ඊමේල් එකට කෝඩ් එක එන්නේ. කෝඩ් එක එන තැනින් සමහරලාට ඔයාලා ආපහු මුලට යන්න පුළුවන්. එහෙම වුණොත් ඔයාලා කරන්න තියෙන වැඩිය මොකුත් නැහැ. ආපහු sign up ගිහලා යන්න දෙයක් නැහැ. ඔයා කෙලින්ම sign in කියන තැනට ගිහලා ඔයාගේ ඊමේල් එකේ password එක දෙන්න. හරිද? එතකොට ඔයා මේ ස්ටෙප් එකට යනවා. මුලින්ම ඔයාලට බලා ගන්න පුළුවන් ইনফෝමේෂන් ටික ඇඩ් කරන්න තියෙන ইনফෝමේෂන් ටික ඊමේල් එක, ඒ වගේම KYC qualification එක, ඒ වගේම business license certificate එක. ඒ ටික තමයි මෙතන මේ දාන්න තියෙන්නේ. ඔයාලට බලා ගන්න පුළුවන් කලින් තිබ්බ විදිහ නෙමෙයි සම්පූර්ණ දැන් තියෙන්නේ. මුලින්ම තියෙනවා company certificate එක. අපි මෙතනින් අප්ලෝඩ් කරන්න ඕනේ. එතකොට එතනින් sample කියලා තියෙනවා බලා ගන්න පුළුවන්. sample කියන තැනට ගියාට පස්සේ මෙන්න මේ විදිහට තමයි sample එක බලා ගන්න පුළුවන්. මම මෙතනින් download දැම්ම sample එක. දැන් download දාපු sample එක download දැම්මට මේකේ register වෙන්න කියනවා. ඒක අපි password දාමු. ඒක දැන් අපිට ඕනේ නැහැ. sample එකක් බලාගත්තාම මෙන්න මේ විදිහට තමයි sample එකේ බලා ගන්න පුළුවන් වෙන්නේ මොනවද business certificate එකට add වෙන්නේ කියන එක. හරිද? මේ විදිහ sample එක තමයි add වෙන්න ඕනේ. ඊට පස්සේ මෙතනින් business type එක තියෙනවා. ඔයාලා මෙතනින් solo trader හරි නැත්නම් private කියන එක හරි දෙකෙන් එකක් දෙන්න. information අඩුවෙන්ම තියෙන එකට ඔයා මෙතනින් click එක දාන්න. ඊට පස්සේ ඔයා fill කරගෙන යන්න එතනින් එහාට දැන් බලා ගන්න පුළුවන් කොහොමද කරන්න කියලා. මම මෙතනින් දැන් account එක හදන්න අර එතනින් එහාට step ටික පෙන්වන්න අවශ්‍ය නිසා මම මේ ටිකේ මම නිකන් සාමාන්‍ය විදියට fill කරගෙන යන්න. privately තියෙනවා, publicly තියෙනවා, ඊට පස්සේ state ඔය විදිහට ගොඩක් දේවල් තියෙනවා මෙතන. කලින් තිබ්බ දේවල් නෙවෙයි දැන් තියෙන්නේ, පොඩ්ඩක් වෙනස් කරලා තියෙනම් මෙහෙම. ඊට පස්සේ company name එක ඒක සාමාන්‍ය ඉස්සර තිබ්බ විදිහමයි. ඊට පස්සේ business license number එක ඒකත් ඒ විදිහමයි. ඊට පස්සේ business license certificate එක. අපි sample එකක් බලමු ස්පේන් වල. ඔන්න ඔය විදිහට තමයි business license certificate එක add වෙන්න ඕනේ. හරිද? මේක දැකලා ඇතිනේ. කලින් තිබ්බ විදිහටම තමයි. හරිද? මේ ස්පේන් එක, මේ ෆ්‍රාන්ස් එක,
එතකොට ෆ්‍රන්ච් සර්ටිෆිකේට් එක මේ තියෙන්නේ. මේ සාම්පල් එකක් හොඳේ. සාම්පල් එක අරගෙන ඔයාලට ගේමක් ගහ ගන්න නම් එතනින් ගහ ගන්නත් පුළුවන්. ඒ දේවල් මම මේ වීඩියෝස් දාන්නේ නැහැ. මොකද මගේ එක වීඩියෝ එකක් අයින් කරලා තිබ්බා ඔය මේ ડોකියුමන්ට් එකක් එඩිට් කරන එක. හරිද? ડોකියුමන්ට් එකක් එඩිට් කරන එක සම්පූර්ණ ඒ AliExpress එකෙන් රිපෝට් කරලා තිබ්බා. ඒ නිසා මම ඒවා ආයෙ දාන්නේ නැහැ. ඔයාලත් දාන්න යන්න එපා. සාමාන්‍යයෙන් වැඩියෙන් views එනකොට ඒ කට්ටියට ඒක රීච් වෙනවා. රීච් වුණාම රිපෝට් කරනවා. වීඩියෝ එක අයින් කරලා දානවා. ඊට පස්සේ VAT number එක ඊට පස්සේ එතනින් හැර දන්නවනේ. province එක, city එක, zip code එක, address එක. address එක මෙතනට add වෙන්න ඕනේ. ඊට පස්සේ company registration date එකක් මෙතනට add කරන්න තියෙනවා. කලින් ඔහොම දෙයක් තිබෙන්නේ නැහැ. ඊට පස්සේ මෙතන මොබයිල් නම්බරයක් දාන්න ඕනේ. මෙතනට අපි ඉස්සර නම් දැන් මේ ශ්‍රී ලංකා 94 දාලා ඒ විදිහට තමයි අපි මෙතනින් මොබයිල් නම්බරයක් දැම්මේ. ඊට පස්සේ අපි fake numbers උත් දැම්මා. ඒ දේවල් දාන්නත් පුළුවන්. දැන් කොහොමද දන්නේ නැහැ. මම දැන් account හදවුවේ නැහැ. හරිද? ඊට පස්සේ ඒක හරි. ඊට පස්සේ ආයෙත් company address එක, city එක, zip code එක, company ඒ ටික තමයි මෙතන add වෙන්න ඕනේ. industry type එකකුත් දැන් add කරන්න වෙනවා. එතකොට financial, government ඔය විදිහට ගොඩක් දේවල් මෙතන තියෙනවා. ඔයාලට ඒ document එකට අදාළව මෙතනට add කරන්න වෙනවා. හරිද? ඊට පස්සේ name of the company director. company director එකේ නම add කරන්න තියෙනවා. මෙතන මෙහෙම දෙයක් තියෙනවා. දැන් ස්පේන් වලටයි තුර්කි වලටයි එක එක රටවලට හදද්දී ඩීටේල් සම්පූර්ණ වෙනස් වෙනවා. ඒ නිසා ඒ වගේම අර ඔයාලා උඩින් සිලෙක්ට් කරගන්න එක මතත් මේ දේවල් සම්පූර්ණ වෙනස් වෙන්න ඉඩ තියෙනවා. ඒකත් හොඳට මතක තියාගන්න. මම මේ දැන් සිලෙක්ට් කරලා තියෙන එක අනුව තමයි මෙතන මේ ඩීටේල්ස් ටික පෙන්වන්නේ. ඔයාලට පුළුවන් වෙන අඩු ඩීටේල්ස් තියෙන එකට ෆිල් කරලා මේක ඇප්ලයි කරන්න. ඊට පස්සේ සර්ටිෆිකේට් ටයිප් එක තියෙනවා. certificate type එකට certificate ID, passport කියලා දෙකක් තියෙන්නේ. එතකොට ID එක දෙන්නත් පුළුවන්, passport එක දෙන්නත් පුළුවන්. හරිද? ඊට පස්සේ certificate number එක. මෙතනින් එහාට ID verification එක තමයි දෙන්න තියෙන්නේ. ඊට පස්සේ මෙතනින් reason for applying කියන එකේ other කියලා එකක් තියෙනවා. ඒක දෙන්න අවශ්‍ය නැහැ. ඊට පස්සේ legal details ටික තියෙනවා. first name එක, nationality එක, country of birth එක තියෙනවා. ඊට පස්සේ date of birth එක තියෙනවා. ID type එක තියෙනවා. ඊට පස්සේ ID number එක තියෙනවා. හරිද? ඔයාලා passport තියෙනවා නම් passport එක add කරන්නත් පුළුවන්. ඔයාලගේ real details වලට තමයි ඉතින් අදහන්න වෙන්නේ. මම හිතන්නේ ශ්‍රී ලංකා select කරලා approve දෙයිද කියන එක ගොඩක් දුරට. ඒ වගේම දැන් ID වගේ තියෙනවා නම් ඔයාලා ශ්‍රී ලංකාවේ ID දෙන්නත් බෑනේ. සමහර ලාට approve වෙන්න ඉඩ තියෙනවා. සමහර වෙලාවට reject වෙන්නත් ඉඩ තියෙනවා. එතකොට ඔයාලට Spain PSD එකක් හොයාගන්න වෙනවා. හරිද? මම ළඟ මේ කලින් තිබ්බා දැන් නැහැ. ඇත්තම කිව්වොත් මර සිබ්බ සබ්බ සකල මනාවම ෆෝමැට් වෙලා ගියා. ඊට පස්සේ પાස්පෝර්ට් හැමදේම මම ළඟ ඉස්සර තිබ්බා. අපරාධ ඉතින් ආපහු රිකවරි කරගන්න බෑ මේ දේවල්. ගොඩක් දේවල් තිබ්බා. එකතු කරගත්තා. ඊට පස්සේ ඒවා දැන් කතා කරලා වැඩක් නැහැ. ගිය දේ ගියා. short term validity එකක් තියෙනවා. ඒ වගේම long term validity එකක් තියෙනවා. එතකොට මෙතනින් long term කියලා දාන්න කෙටි කාලීන වළංගු භාවයක් කියන එක තමයි මෙතනින් තියෙන්නේ. ඒ නිසා ඔයාලට පුළුවන් මෙතන long term එක දෙන්නත් පුළුවන්. ඊට පස්සේ certificate ආයෙත් certificate එකක් දෙන්න තියෙනවා. එතකොට ඒ certificate එක කියන්නේ මෙන්න මෙතන. ඔයාලට බලා ගන්න පුළුවන්. Spain ID එකේ ඉස්සරහ පැත්ත සහ පිටිපස්ස පැත්ත. front එක back එක. හරිද? ඒ ටික add වෙන්න ඕනි. ඊට පස්සේ ඔයාලට මෙහෙම එකම sample දීලා තියෙනවා. ඒ නිසා ඔයාලට කිසිම ප්‍රශ්න නැතුව හොයාගන්න පුළුවන් වෙයි. හොයාගත්තොත් ඔයාලා ගොඩ. ඊට පස්සේ full address එක තියෙනවා. ඒ කියන්නේ ID එකේ තියෙන address එක ඒ ටික දාන්න ඕනේ මෙතන. ඊට පස්සේ මෙන්න මෙතන තියෙනවා proof legal representatives address කියලා. හරිද? එතකොට මෙතන address එකක් add කරන්න තියෙනවා. නීති අපි මම මේක translate කරලා බැලුවා. නීති නියෝජිතයාගේ ඇඩ්‍රස් එක සනාථ කිරීම කියලා තමයි තියෙන්නේ. ඒතකොට සාම්පල් කියන තැනට ගියාට පස්සේ ඔයාලට මෙන්න මේ විදිහට තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. මෙතන ඇඩ්‍රස් වෙරිෆිකේෂන් එක තමයි ඇඩ් කරන්න තියෙන්නේ. ඔයාලා දකින්න ඇති. එතකොට ඒකට බැංක් එස්ටිමේට් එකක්, වෝටර් බිල් එකක්, ඔය වගේ දේවල් ගොඩක් ඇඩ් කරන්න තිබ්බා කැටගරි වල. ඒ වගේම ඒවට ඇඩ් වෙන්න ඕනි දේවලුත් ඒකේ විස්තර දාලා තිබ්බා.
ඊට පස්සේ දැන් මම මේක කියලා දුන්නට මම account හදන්නේ නැහැ. මට කතා කරාට මම account හදලා දෙන්නේ නැහැ. මේ ප්‍රශ්නේ තියෙනවා. මොකද අර documental ප්‍රශ්නේ තමයි තියෙන්නේ. ඒවයි ගොඩක් දේවල් දැන් අර time එකත් එක්ක ගොඩක් මේ account හදන්න ගොඩක් ලොකු කාලයක් යන නිසා ඒ දේවල් කරන්න අමාරුයි. එතකොට මෙන්න මෙතනින් තව තියෙනවා ultimate beneficiary owner 1 කියලා එකක්. එතකොට අපි එතනින් බැලුවොත් එහෙම මෙතනින් අවසාන ප්‍රතිලාභ හිමිකරු කියන එකනේ. මෙතනත් ඉතින් එයාට 100ට කීයක්ද හම්බෙන්නේ, ඊට පස්සේ nationality එක, country of birth එක, date of birth එක, ID type එක, ID number එක, ඊට පස්සේ එයා short termද long termද, ඊට පස්සේ එයාගේ ID එකේ front side එක සහ back side එක. ඒ එකම photo එකකට තමයි upload වෙන්න ඕනේ. හරිද? ඒ කියන්නේ මේ වෙන වෙනම දාන්න නැහැ. මෙතනින් උඩින් ඒ කියන්නේ photo එක edit කරන්න වෙනවා ආට. මොකද කැලි දෙකකට ගන්න බෑනේ. මේ ඒ නිසා edit කරලා තමයි දාන්න වෙන්නේ. ඊට පස්සේ මෙතන proof address verification එක තියෙනවා. එයාගේ address එකේ address verification නම් මෙතන add කරන්න ඕනේ. එතකොට ඒකටත් මෙතන details ටික තියෙනවා. මොන වගේ දේවල්ද ඒකට add වෙන්න පුළුවන් කියන එක. හරි. දැන් ওই ටික තමයි දෙවෙනි step එකේ තියෙන. දැන් ඉස්සරට වඩා මේක දැන් එන ගැඹුරුයි. හරිද? ඊට පස්සේ එතනත් තව තියෙනවා address එක, ඔය වගේ දේවල් ගොඩක් තියෙනවා මෙතන. එයාගේ details තමයි මෙතන දාන්න තියෙන්නේ. UBO කියන්නේ ultimate beneficiary owner 1 කියන එක තමයි එතන UBO කියන්නේ. එතකොට එයාගේ details තමයි මෙතන හැමදේම add වෙන්න ඕනි. අඩා. ඊළඟ step එකේ තියෙන්නේ information review. හරිද? මම හිතන් ඉතින් මේ මට ඒක කියව ගන්න බැරුණා. එතකොට දැන් account හදන එක ලේසි නෑ. ඒ නිසා ඔයාලා ඒක හොඳට මතක තියාගන්න. මේ details එකතු කරගෙන ඔයාලා try කරන්න. මට දැන් ඇත්තටම වෙලාවක් නැහැ. නැත්තම් මම මොකක් හරි ගේමක් ගහලා මේක කරගන්න try කරනවා. ශ්‍රී ලංකාව එකක් හරි දාලා නැත්තම් වෙන මොකක් හරි edit කරලා හරි. ඇත්තටම දැන් time එකක් නැහැ. හැදුවත් කවුරු හරි මට comment එකක් දාන්න. හරිද? ඒ වගේම තව දෙයක් කියන්න ඕනේ. දැන් ඔයාලා ගොඩක් අය කියනවා මෙන්න මේ China account හදන්න පුළුවන් කියලා. හරිද? China account හදන එක ලේසි නැහැ. හරිද? ලේසි නෑ කියන්නේ මේක මම කලින් පැහැදිලි කරලා ඇති. හරිද? China account එක ඔයා VAT certificate එකක් දානම නම් ඒකේ code එකක් තියෙනවානේ. දැන් අපිට ඒක fake එකක් දාන්න බෑ. මොකද ඒ code එක දැන් අපි code එකක් දානවා කියන්නේ අපි මේකට type කරන්නේ නැහැ. මෙතන information වල type කරන්නේ නැහැ. හරිද? දැන් එතන type කරා ගියමුකෝ. එතන type කරන් තිබ්බ වගේ මතකයි. ඔය type කරන් තියෙනවා. ඊට පස්සේ type කරලා ඔයාලා දානවනේ document එකට. කියන්නේ edit කරන document එකට. ඊට පස්සේ ඔයා document එකට දාලා ඔයා වෙන නමක් දාලා එහෙම දැම්මහම සමහරවිට Google එකෙන් ගන්නක් කියමුකෝ. ඒතර Google එකෙන් ගන්න එකේ real නම තියෙන වෙන කෙනෙක්ට. හරිද? එතකොට එයා ඒක දාලා තියෙන්නේ එයා කොහොමද ඒක register වෙලානේ තියෙන්නේ. Aliexpress එකේ register වෙච්ච කෙනෙක් තමයි ඒ certificate එක තියෙන්නේ. හරිද? එතකොට ඔයා දැන් දැම්ම කියමුකෝ වෙන නමකුත් එක්ක. දැම්මහම ඔටෝම මේක ස්කෑන් වෙලා ඒ QR එක ඔටෝ ස්කෑන් වෙලා ඒ නම්බර් එකත් ස්කෑන් වෙලා එයාගේ රියල් නේම් එක ඒ ඩීටේල්ස් ටික ඔක්කොම වැටලා මෙයා රෙජිස්ටර් වෙලා ඉන්නේ අරකයි මේකයි කියලා එන හැලක් දානවා. ඒ නිසා ඔයාලට China account හදන්න ලේසි නැහැ. ඒකට වෙනම ડોකියුමන්ට් අවශ්‍යයි. ඔය වගේ ගොඩක් දේවල් තියෙනවා. මම try කරානේ. try කරපු නිසා තමයි මම කියන්නේ. ඒ නිසා ඔයාලා try කරන්න China නැතුව ස්පේන් හරි, ඉතාලි හරි, තුර්කි හරි, ෆ්‍රාන්ස් හරි, බ්‍රසීල් හරි. බ්‍රසීල් වලට වඩා හොඳයි තුර්කි, ෆ්‍රාන්ස්. තුර්කිත් හොඳ තුර්කි අවුලක් නැහැ. ඒ නිසා ඔයාලා ඒ රටවල් වලින් account create කරන්න try කරන්න. මම හිතනවා මේ වීඩියෝ වලට වැදගත් වෙන්න ඇති කියලා. මොකද මේ දැන් ගොඩ කාලෙකින් Aliexpress selling ගැන දැම්මේ නැති නිසා මම අප්ඩේට් එකක් දෙන්න හිතුවා. මොකද හැම කෙනාම වීඩියෝ බල දානවා. මොකද එතනින් එහාට කිසිම කෙනෙක් ආයි වීඩියෝ එකක් දාලා නැහනේ. එතකොට මම නැවතුන ගමන් අනිත් අයත් නැවතුණා. මොකද එතනින් එහාට කරන්න දෙයක් නැති නිසා. ඒ නිසා මේ අයිඩියා එක ඔළුවේ තියාගන්න. පුළුවන් කෙනෙක් ඉන්නවනේ account හදන්න. මම මොකොත් කියන්නේ. පුළුවන් නම් වැඩේ. මටත් ගේම ගහන්න තිබ්බා. මට දැන් මේ දවස්වල ටයිම් නැහැ. මොකද ඉස්සර නම් ඕවට මැරීගෙන වැඩ කරන්න තිබ්බා. පාන්දර 2-3 වෙනකන් මේ සර්ටිෆිකේට් එඩිට් කර මම පට්ට ගේමක් ගහලා තමයි Aliexpress පළවෙනි account එක ගොඩ දාගත්තේ. දැන් එහෙම ටයිම් නැහැ නැත්තම මොකද ඒ නිසා කවුරු හරි හැදුවොත් අනිවාර්යෙන් කමෙන්ට් එකක් දාන්න. මොකද හැදුවොත් කියන්නේ මොකද මේ මට ගොඩක් අය කතා කරනවා account හදලා දෙන්න කියලා. ඒ කට්ටියට මම ආව contact කරලා දෙන්නම් කවුරු හරි account එකක් හැදුවොත්. අනිවාර්යෙන් තවත් Aliexpress selling
වීඩියෝ එකක් ඉස්සරහට ගේන්න හිතන් ඉන්නවා. සමහර විට අප්‍රූව් වෙයි. මම සමහරලාට කියන්නත් බෑ. ඔය නිකන් ඉන්න ගමන් හිතුනොත් එහෙම අනිවාර්ය account එකක් හදන්න try කරනවා. අප්‍රූව් කියලා වීඩියෝ එකක් දාන්නම්. එහෙම වුණොත් මම account හදන හැටි නම් ආයි YouTube එකේ දාන්නේ නැහැ. එතනින් එහාට කරන දේවල් අපි ඉස්සරහට බලමු හොඳ විදියට හැමදේම විසඳෙයි. සමහර වෙලාවට වීඩියෝ දාන්නත් ඉඩ තියෙනවා, නැති වෙන්නත් ඉඩ තියෙනවා. ඒ නිසා ඒක ගැන ටිකක් බලාපොරොත්තුෙන් ඉන්න කෝකටත්. මොකද සමහරලාට මේ සති දෙක ඇතුළතම මම වීඩියෝ එක අප්ලෝඩ් කරන්නත් ඉඩ තියෙනවා. මම හිතනවා මේ වීඩියෝ වැදගත් වෙනද කියලා. අනිවාර්යෙන් වැදගත් වුණා නම් ලයික් කරන්න, කමෙන්ට් කරන්න, ෂෙයා කරන්න අමතක කරන්න එපා. දැන්වත් මාව සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් අනිවාර්යෙන් සබ්ස්ක්‍රයිබ් කරන්න අමතක කරන්න එපා. එහෙනම් හැමෝටම ජය වේවා.